අයිබෝවන් සුබ දවසක් හැමෝටම මිස්ටර් වැද්ද YouTube නාලිකාවෙන් ඔයගොල්ලන්ට අරන් ආවේ වෙනස්ම විදිය දෙයක්. කැලණි ගඟ මේ දවස්වල තියෙන වැසිකම් කලවුණ තත්ත්වයත් එක්ක කැලණි ගඟ පිටාර ගන්න තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම ඉස්සරලාම ඔයගොල්ලෝ හැමෝම මිස්ටර් වැද්ද YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ දේවල් බලන්න පුළුවන් ඉස්සරහට. කැලණි ගඟ පිටාර කරලා දෙපස යට වෙනවා හැම තැනම මේ වෙනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ හයිවේ එන්ට්‍රන්ස් එක ළඟ තමයි මේ දැනටමත් යන බොහෝ දුරට යට වෙලා තියෙන්නේ. තවත් යට වෙනවා. මේකට පේන වතුර එනවා කැලණි ගඟ පිටාර ගලමින් තියෙන්නේ. ගන්න මිනිස්සු බොහෝ ප්‍රමාණයක් අසරණ වෙලා ඉන්නවා. එහෙට මෙහෙට ය아가න්න බැරුව. ඔයාලට පේන ඇති වතුර ගලාගෙන එනවා. මේ තවත් බොහෝ වතුර ප්‍රමාණයක් ගොඩබිම දෙසට තමයි එන්නේ. මේ වතුර පිරෙනවා තාම ඇවිල්ලා. වතුර අඩුවීමක් නෙවෙයි, වතුර වැඩිවීමක් තමයි දකින්න ලැබෙන්නේ. වාහන යන්න බෑ, බයික් එහෙම නම් කොහොමත් යන්න බෑ. ලොකු වාහන වලට නම් යන්න පුළුවන්. ලොරි වගේ වාහන වලට, ලොරි සාමාන්‍ය අලුත් ලොකු කැබ් වල වගේ ඒවට නම් යන්න පුළුවන්. මේ ලොකු ට්‍රක් එකක් එනවා පේනවා ඔයාලට. ලස්සන දර්ශනයක් වගේම බොහොම දුක්ඛිත දර්ශනයක් විදිහට තමයි මේ වගේ දෙයක් ඉතින් බලන්න වෙන්නේ. ලොකු අවදානමක් තියෙනවා. පොඩි ළමයි අරගෙන එහෙම එන්න එපා මේ වගේ තැන් වලට. ඉතින් බලන්න එන කට්ටිය වුණත් බලන්න ඇවිල්ලා පරිස්සමට ඈතින් ඉඳලා බලලා යන එක තමයි කරන්න ඕනේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඔය බලන්න මේ වගේ කැබ් එකකට වගේ නම් යන්න පුළුවන්. ඒත් මේ වෙනකොට දැන් නම් ගොඩක් අමාරු තත්ත්වයක් තියෙන්නේ. වඩි 4ක් විතර වගේ වතුර පිරලා තියෙනවා දැනට. තවත් වතුර වැඩි වෙමින් තමයි තියෙන්නේ. අඩුවීමක් නම් පේන්නන්නේ නැහැ. ලොකු වාහනයක් වුණත් අමාරුවෙන් තමයි මේ වගේ තැනක යන්න ඕනේ. මොකද පාරේ පතුල පේන්නේ නැහැ අපිට. උඩින් වතුර විතරයි පේන්නේ. මේ තියෙන කඩුවෙල කොතලාවල හයිවේ එක අතර ප්‍රදේශයේ වෙල්යායක් වගේ වගුරුමින් ප්‍රදේශයක් තියෙන ඒ ප්‍රදේශයත් ජලයෙන් ගැටලා පේනවා. ඇති මිනිස්සු එහෙට මෙහෙට යන ආකාර මේ තියෙන වතුර ගඟෙන් ගොඩබිමට වතුර දානවා මේ. වැඩි වෙලා ඔය කොහෙද දැන් එතන ඉඳන් මීටර 200 පාලමින් හැවැද්ද පොඩි ළමයි එහෙම එනවා. ඉතින් බලන්න ඉතින් ආසයි බලන්නේ. වුණාට පරිස්සමට අනුතුරුදායක ක්‍රියාවක් විදිහට තමයි දකින්න පුළුවන් මේ වගේ දෙයක්. පාලමට පොඩ්ඩයි හා මේ පාරුනේ මේ පාර හැකි ඉක්මනින් කැලණි ගඟ දෙපස ඉන්න ජනතාව සියලුම දෙනා ආරක්ෂිත ස්ථානවලට යන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. හැමෝම පරිස්සමෙන් මේ දවස්වල තියෙන කාලගුණික තත්ත්වයත් එක්ක බොහොම ප්‍රවේශමෙන් කටයුතු කරන්න. පාරවල යනකොට ගංගා ආශ්‍රිතව ජීවත් වෙන කට්ටිය, ඒතකොට කඳු නායන ප්‍රදේශවල ජීවත් වෙන කට්ටිය බොහොම ආරක්ෂිතව කාලය ගත කරන්න. අවධානයෙන් සිටින්න. විශේෂයෙන්ම අකුණු අනතුරු සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. මේ වගේ ගම් වතුර අවදානමක් හදිසියෙ වුණත් එන්න පුළුවන්. සියලුම දෙනා තමන්ගේ අත්‍යවශ්‍යම කාරණාවකට ගමනක් බිමනක් යන්න තියෙන නම් විතරක් යන්න. ඒත් විකල්ප මාර්ග භාවිතා කරලා විකල්ප මාර්ග හරහා භාවිතා කරලා ආරක්ෂිත මාර්ග වලින් පමණක් ගමන් කරන්න. මේ දවස්වල කැලණි ගඟ දෙපැත්තේ හැම තැනකම වතුර පිරීලා තියෙන්නේ. කැලණි ගඟ පිටාර කරලා කැලණිය, අඹතලේ, වැලිවිට, කඩුවෙල
මල්වාන හංවැල්ල නවගමුව වෙලේ කඩේ හන්දිය බණ්ඩාරවත්ත ඔය හැම තැනක්ම ජලයෙන් යට වෙලා තියෙන්නේ මේ වෙනකොටත්. ඒ දර්ශන හැම දෙයක්ම තියෙනවා මේකේ. කඩුවෙල අවට තමයි මේ දර්ශන. මොකද දර්ශන ගන්න යන්න විදිහක් නැහැ. හැමතැනම වතුර පිරලා තියෙන්නේ. යා මූ කෝල්ලයක් දාලා එන්න ඇත්තේ නැත්තේ කොහෙද? ඔය යන්න ජංකෝ අපි අරගත්තා. අවුරුද්දක් දැක ගන්න පුළුවන් වතුර පාර මොනතරම් සැරද කියලා. ඉතින් වෙනත් ලොකු ලොඩියක් එනවා. හරි. එනකොට ඒ වතුර පාරක් ඉතින් එනවා ලොකු සැරට වතුර පාරක් එක්කටම එන්නේ. වාහනයක් වුණා ලොකු වාහනයක් වුණා. මේ වගේ වෙලාවට පොඩි ළමයි එහෙම ඉතින් සෑහෙන පරිස්සම් කරගන්න මේ බලන්න ආවා වගේ නෙවෙයි. මේ වගේ වාහනයකට නෙදී සාමාන්‍ය වතුරක යන්න පුළුවන්. ඒත් ගොඩක් ලොකු වතුරකට දාන්න එපා වාහනේ. ගැනත් හිතන්න මේ විනෝදේ වගේ නෙවෙයි. පේනවනේ වතුර පාර කොහොමද කියලා. විනෝද වෙනවා වගේම මගේ ආරක්ෂාව ගැනත් හිතන්න. මේ ඇවිල්ලා බණ්ඩාරවත්ත හන්දිය දර්ශනයක්. කඩුවෙල බණ්ඩාරවත්ත බියගම මාර්ගය. කඩුවෙල බියගම මාර්ගය. බණ්ඩාරවත්ත බියගම මාර්ගය තමයි මේ තියෙන්නේ. ජලයෙන් යට වෙමින් පවතින තාමත්. යට වෙලා ඉවර නෑ. යට වෙනවා තාම. ඒ නිසා පරිස්සමට හැකිතරම් ඉක්මනට ආරක්ෂිත ස්ථාන වලට යන්න. මිනිස්සු ඉතින් ගොඩක් එනවා බලන්න එන එක වැරද්දකුත් නෙවෙයි. ඉතින් ආසයි මිනිස්සු මේ වගේ දේවල් බලන්න. ඉතින් පරිස්සම් වෙන එක තමන්ගේ තුරුමත් තමන් පරිස්සම් වෙන එක. සෑහෙන වතුර ගොඩක් ඉතින් එනවා. බොහොම ස්තුතියි. තව ඉස්සරහට වීඩියෝ අරගෙන එන්න. මිස්ටර් පැත්තා YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මේ වගේ ලස්සන වීඩියෝ බලන්න පුළුවන්. තවත් විශේෂ වීඩියෝ එකකින් අපි හමු වෙමු. සුබ දවසක්.